Hi, welcome back to our channel. ඔන්න ඉතින් මට හිතුණා මේ බටර් කේක් රෙසිපි එකත් ඔයාලත් එක්ක බෙදා ගන්න. හරි, එහෙනම් ඉතින් යමු වීඩියෝ එකට. ඔන්න ඉතින් අද මම හදන්නේ කේක් කිලෝ එකක්. ඔයාලා දන්නවත් වගේ පාන් පිටි 250ක් තමයි කේක් කිලෝ එකට ගන්නෙ. ඉතින් ඔයා කරන්න ඕන මේ පාන් පිටි 250 බේකින් පවුඩර් තේ හැඳි එකක් දාලා හොඳට 3 පාරක් විතර හලා ගන්න ඕනේ. හරි, මේ තියෙන්නේ ඉතින් හොඳින් හලාගත්ත පාන් පිටි. ඊට පස්සේ මේකට අවශ්‍ය කරනවා වැනිලා, බිත්තර. සාමාන්‍යයෙන් බිත්තර 4යි ගන්නෙ. මම පුංචි බිත්තර නිසා ඔන්න 5ක් ගත්තා. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය වෙනවා මේකට ඇස්ට්‍රා ග්‍රෑම් 250ක් තමයි අවශ්‍ය. ඊට පස්සේ ඔයාලට මේකට අවශ්‍යයි සීනි 250ක්. ඕකේ ළමයි, දැන් ඉතින් තියෙන්නේ කේක් එක බීට් කරගන්න. මම අද භාවිතා කරන්නේ බීටර් එකක්. ඔයාලට පුළුවන් මේක විස්ක් එකක් ආධාරයෙන් උනත් බීට් කරගන්න. හරි ළමයි, මුලින්ම බෝල් එකට බටර් ටික දාගන්න ඕනේ. බටර් ටික දාගෙන හොඳින් බීට් කරගන්න ඕන. ඉතින් මම හිතනවා ඔයාලට මගේ මේ රෙසිපි එකෙනුත් යම්කිසි දෙයක් ගන්න තියෙයි කියලා. හැමෝගෙම රෙසිපිස් වෙනස්නේ. ඕකේ ළමයි, ඔයාලා කේක් එක බීට් කරන්න කලින් ඔයාට පුළුවන් බිත්තර ටික මේ විදිහට කඩලා බෝල් එකකට දාගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ වැනිලා තේ හැඳි එකමාරක් මේ බිත්තර වලට ඇඩ් කරගන්න. ඒක විස්ක් එකක් ආධාරයෙන් ඔයාට පුළුවන් බීට් කරගන්න. සහ මේකෙදි ඔයාලට පුළුවන් බිත්තර වලින් එන අර අමුතු සුවඳ එන්නේ ඒක නැති කරගන්න. ඉතින් මම ඒකයි මුලින්ම මේ බිත්තර වලට මේ විදිහට එසන්ස් ඇඩ් කරලා පැත්තකින් තියාගන්නේ. ඉතින් ළමයි මං ඔයාලට කිව්වේ ඒකයි හැමෝගෙම රෙසිපීස් වලින් ගන්න යම්කිසි දෙයක් තියෙයි කියලා. මටත් හිතුණා මගේ රෙසිපි එකෙන් ඔයාටත් පුංචි හරි හෙල්ප් එකක් වෙයි කියලා. ඉතින් මෙන්න මේ වගේ පොඩි ටිප්ස් කිහිපයකුත් තියෙනවා. අපි බලමු එහෙනම් ඉස්සරහට. හරි, ඔන්න ඉතින් මම දැන් මේ කරන්නේ බටර් ටික බීට් කරගන්න එක. ඔයාට පුළුවන් බටර් වල පැහැය ලා පැහැයක් වෙනකන් මේ බටර් ටික හොඳින් බීට් කරගන්න. හරි, මේ ඉතින් දැන් ඔයාට පේන්නේ බටර් ටික හොඳින් බීට් වෙලා. දැන් මම මේ බටර් එකට සුගර්ස් ඇඩ් කරගන්නවා. කීප පාරකට තමයි ඕගොල්ලන් ඇඩ් කරගන්න ඕන. one time සේරම දාලා ඉවර වෙලා බීට් කරන්න හිම එපා. ඉතින් ඔන්න ඔයාලට පේනවත් වගේ මම කීප පාරකට සුගර් ඇඩ් කරගෙන තමයි බීට් කරගත්තේ. ඉතින් ළමයි ඔයාලට පේනවත් වගේ මේ මිශ්‍රණය හැමතැනම විසිරීලානේ තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ විදිහට බෝල් එකේ එක තැනකට මේ මිශ්‍රණය එකතු කරගන්න. ඒ වගේම නැවතත් හොඳින් බීට් කරගන්න. ඇත්තටම හරිම පහසුයි. ඔයාට පුළුවන් නම් සුගර් ටික බ්ලෙන්ඩ් කරලා ගන්න. ඇත්තටම මගේ බ්ලෙන්ඩ් එකේ ප්‍රශ්නයක් නිසා මම අද බ්ලෙන්ඩ් කරලා නෙමෙයි සුගර්ස් ගත්තේ. ඔයා මේක බ්ලෙන්ඩ් කරලා ගන්න. ඕකේ ළමයි, ඉතින් ඔයාලට පේනවා ඇති දැන් හොඳට මේ දෙක බීට් වෙලා මම මේකට අර අපි ලෑස්ති කරගත්ත බිත්තර එක ඒකත් ටිකින් ටික එකතු කරගෙන මේ විදිහට බීට් කරගන්නවා. හරි ළමයි, ඉතින් ඔන්න පේනවනේ ඔයාලට දැන් හොඳට බීට් වෙන ගමන් තමයි තියෙන්නේ. ඕකේ ළමයි, දැන් මම මේ ඔයාට පේනවත් වගේ මැෂින් එක නවත්තන ගමන් ස්ටොප් කරගන්නවා බීට් කරන එක. ඉතින් ළමයි ඔන්න ඇස්ට්‍රා සීනි බිත්තර මිශ්‍රණය මේ විදිහටයි පේන්නේ. මම දැන් යන්නේ මේකට පාන් පිටි ඇඩ් කරන්න. ඉතින් ඔයා මේකට බීටරයක් භාවිතා කරන්න එපා. පාන් පිටි මේ මිශ්‍රණයට ඇඩ් කරන ගමන් ඔයා මේක පෙරලා ගැනීමක් තමයි කරන්න ඕන. ඒ කියන්නේ හැඳි ගාන ගමන් වගේ ඒක ෆෝල්ඩ් කරන්න ඕනි. කියන්නේ පෙරලෙනවා. ඉතින් ඔයත් මේ විදිහට ෆෝල්ඩ් කරගන්න. ඇත්තටම මම දන්න සමහරක් අය මේක බීටුත් කරනවා. බට් මම හිතන්නේ ගොඩක් ප්‍රොෆෙෂනල් අය වුණත් මේක ෆෝල්ඩ් කර ගැනීමක් තමයි කරන්නේ. මම හිතනවා මම නිවැරදි ඇති කියලා. ඉතින් මම කේක් හදන්නේ මේ විදිහට. ඒකයි මම ඔයාලත් එක්කත් මගේ මේ විදිහ ෂෙයා කරගන්න හිතුනේ. ඉතින් ඔයාටත් මගේ දැනුමෙන් යම්කිසි දෙයක් ගන්න තියෙනවා නම් ඔයාටත් පුළුවන් ඒ මගේ දැනුම ෂෙයා කරගන්න. ඉතින් ළමයි ඔයාලා මේකට පාන් පිටිත් ඇඩ් කරනකොට එකපාර ඇඩ් කරගන්න එපා. මේක කීප පාරකට තමයි ඔයාලා පාන් පිටිත් ඇඩ් කරගන්න ඕනේ. හොඳද?
ඕකේ ළමයි, ඉතින් මම බැටර් එක මේ විදිහට මික්ස් කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලට මේ පේනවත් වගේ මම මේ බැටර් එක ඝනකම නිසා මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් යොදා ගන්නවා පොඩි ප්‍රමාණයක්. ඒකෙන් මේ බැටර් එක තරමක් දුරට ඝනකම අඩු කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ කිරි රසයකුත් එකතු වෙනවා. ඉතින් ඔයත් මේ විදිහට ෆ්‍රෙෂ් මිල්ක් ඇඩ් කරගන්න ගමන් නැවතත් මේ බැටර් එක ෆෝල්ඩ් කරගන්න. ඔයාලා ළමයි ගොඩාක් කිරි ඇඩ් කරගන්න එපා. එතකොට දියර ගතිය වැඩි වෙනවා. මෙන්න මේ මම පෙන්නන බැටර් එකේ ප්‍රමාණය තිබුණම හොඳටම ඇති. ඉතින් ළමයි මම මේක තව චුට්ටක් හොඳට මේ විදිහට මික්ස් කරගන්නවා. තව ඔයාලට දෙයක් කියන්න ඕනේ. ඕගොල්ලන් කේක් එක බීට් කරනකොට එකම අතට බීට් කරන්න. ඉතින් ඔන්න අපි oven එක ප්‍රීහීට් වෙන්න දාගන්න ඕනේ. මම කරන්නේ මුලින්ම මේක අංශක 180ට සහ දෙපැත්තම බේක් වෙන විදිහට විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න oven එක රෙඩි කරගන්නවා. oven එක ප්‍රීහීට් වෙන අතරේ ඔයාට පුළුවන් බේකින් ට්‍රේ එක රෙඩි කරගන්න. මේ විදිහට පේපර් එකක් දාලා මම රෙඩි කරගත්තා. දැන් මම මේ ට්‍රේ එකට මගේ මිශ්‍රණය ඇඩ් කරගන්නවා. ඕකේ ළමයි, ඔන්න මිශ්‍රණය ඇඩ් කරගෙන ඉවරයි. දැන් ඔයාට පුළුවන් පුංචි තට්ටුවක් මෙන්න මේ විදිහට දෙන්න මේ මිශ්‍රණය ඇඩ් කරගත්තට පස්සේ. ඉතින් දැන් ඔන්න oven එක ප්‍රීහීට් වෙලා ඉවරයි. මම ඊට පස්සේ මගේ කේක් එක බේක් වෙන්න දාගත්තා. ඉතින් සාමාන්‍යයෙන් 45 minutes තමයි කේක් එකක් බේක් වෙන්න යන්නේ. oven එකකින් oven එකට පොඩි කාලය වෙනස් වීමක් වෙනවා. ඉතින් ඔයා බලලා ඔයාගේ oven එකේ ප්‍රමාණය විදිහට ඔයා කේක් එක බේක් කරගන්න. ඉතින් මම ආදරෙන් ඉල්ලනවා ඔයා මාව තවමත් subscribe කළේ නැත්නම් subscribe කරන්න සහ bell icon එක click කරන්න කියලා. එතකොට ඔයාලට මගේ අලුත් videos ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඉතින් ළමයි, ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ආදරෙන් පිළිගන්නවා. හැමෝටම ගොඩක් ආදරෙයි. පරිස්සමින් ඉන්න. Bye.